Good morning. අද අපි උඩමාල කන්ද තරණය කරන්න තමයි ලෑස්ති වෙන්නේ. මාත් එක්ක ඉන්නවා නුවන් අයියා ඉන්නවා, ඔෂ්ද මල්ලි ඉන්නවා. අපි යන්නේ මේ කන්දේ මෙන්න මේ කොටස. මේ කොටස තමයි අපි යන්නේ. එහෙනම් අපි යමුනේ. අපි දැන් ඉන්නේ උඩමාල වනරක්ෂිතයට ඇතුල් වෙන සීමාවේ. අද ඔයාලට පෙන්වන්න යන්නේ මේ සුන්දර කඳු වැටි තියෙන ලස්සන සුවිශේෂී තැන්. වගේම මේ වීඩියෝ එකෙන් අපි කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ කඳු වැටි මේ ගමනේ තියෙන සුන්දර බව, ලංකාවේ තියෙන තවත් එක සුන්දර ස්ථානයක් කියන එක අපි මේ වීඩියෝ එක හරහා ඔයාලට පෙන්වන්න ලෑස්ති. ඉතින් අපි ගමන් කරමු ඉස්සරහට නේ. මේ කන්දේ උඩට ගිහිල්ලා යන්න ඕනේ හැපට. අපි දැන් උඩට යමු.
ගමන් ඔයට ඔළුව උස්සනවා ආයෙ කරකට ආයෙ ඔබා ගන්නවා. එහෙම පැයක් විතර ඉඳලා කොමාරෙන් බේරුණා. දැන් කොච්චරක් ඇද පැය 3-4ක් ගියානේ. මේ මීට ඉතින් නැවති දිනකුට. මර කූල්ලක් තියෙනවා. බලමු. කොහොමද ගමන? හොඳ ගණ. ඉතින් බෝගහකුඹර ටවුන් එක. ඊට පස්සේ මෙහි කැප්පෙටි බල මේ පැත්තේ වංගිකුඹර වංගිකුඹර පන්සල මේ කන්නෙන් එහා පැත්තේ පට්ටිපොත රේල්වේ එක පේනවා.